මම සිමියුම්. අදත් මගේ කතාව ප්‍රාණ සමාන රාළ ගුරුනාසේ මාමයි ගැන. අසරණයා, දුබලයා, දුගිය වෙනුවෙන් එයයි කොරාපු කාරිනා ගැන. නරකාංශයේ හාමුදුරුවන්ගේ කාරිනාවෙන් පහු සුමානයක් හමාරක් ගෙවෙන්ට ඇති. එක දොහක මද්දහනේ මී කඩන්ට ගෙහුම් තැරි ගෙහුණු එකෙක් උහාන අල්ලපු ගම්මන එකාල කීප පොලක් ඇවතුම් කං කෙන්දිරි ගාන්ට උනේ ලෙලි ගැහිලා තැරි ගැහිලා ඉන්න එකාව ගලවලා දෙන්න කියලා උනාට මොකෑ ඒකා උන්නේ ලේ ධාතුවෙන් නෑවිලා. උගේ අතක් අල්ලාන නාඩි බලලා ඩිංගිත්තක් කල්පනා කරාපු ගුරුනාන්සේ මාමා මේකයි කවුද බොල මෑතක මියදුනේ? එහෙව් ඇහැව්වම මේකයි කුඩා අප්පා මියදිච්චි කිතුලෙන් බැරි ගහිලා දැන් සුමානයක් හමාරක් මයි හිතේ කියලා එකේ කියව්වේ අනික් එකාලත් හාය හුම්ය කියනාවන් ගියේ. ඉන්පහු උගුරකට පාදලා ආයිම වංගියක් නාඩි පරීක්ෂා කොට අහවර මේ කගෙනා වායු මෙච්චරයි බොලව් උහාන ගෙහුම් බුම දානෙට සූජානම් කරාපල්ලා. එහෙව් කියව්ව ගුරුනාන්සේ මාමා නැගිට හිටියට මොකැයි එයයි හිටින්ට උනේ බොහෝම බර කල්පනාවක වෙච්චි. පන ගැහෙනකොට දමාන ආ මැස්සටම පන අහවර කොරාපු එකාව දමාන බෑංගිරි ගාන යන එකාල දිහා ඩිංගක් බලා හිට ඒක මී කඩන්ට ගියාය කියව්වට එහෙව් කාරියකට ගිය වගක් නෙවෙයි බං අයියන්ට තිබෙන්නේ. මොකාම හරි අහවර කොලා. ඒ කොලෙත් බොහෝම බලගතු ආකාරයට. මේක මීයෙන් බැරි ගැහුණලු. මේකයි කුඩා පුච්චක් කිතුලෙන් බරි ගැහුණලු. හොඳා බලමුකො මොකෑ මේ ආරෝව කියලා. සරම් බෑ කැහැපොට ගහන අඩියට දෙකට ඉනිවට පැන්න ගුරුනාන්සේ මාමා පොඩියකෝ වරින් යන්ට ඔත්තුවක් බලා කියනෙන්ට. අන්දෝරිසයි යන්ඩි සූජානන් වෙලා ඉඳින් පණිවිඩයක් ලද සැනින් එන්ට. එහෙව් කියවුවම් පහු අපේ අප්පා ඉතින් මයේ ගැන කවර කතාද? තටු ලැබුණු කුරුල්ලවායේ එයයිගේ පහුපහෙන් යන්ට වුණා. ගෙපැල දෙවට දිග ඇවිදින් ගං ඉවුරට එන තුරාවට වචනයකට දෙකකට වැඩි කතා නොකරපු ගුරුනාන්සේ මාමා පොඩියකෝ බට පේනවැයි අරගෙන උස හීන්දෑරි බවලතීව. එහෙව් කියවුවහම දුටුවේ කඩිමුඩියේ දුවගෙන එන බවලතියක්. ඒ ඇත්ති හිටින්ට උනේ 10 පෙරාන. හක්කේ තිබිච්ච බුලත් හපයක් තූ ගාලා බිමට විසික කරලා ගුරුනාන්සේට කියන්ට ගුරුනාන්සේ 16 මිය පරලෝ යන්ට හේතුකාරිනා නිධානකාරියක්. ඒක ගොඩ ලෑදා හිට එකා ටිකා මරා ගන්නව ඕන්. බවලති කියවාන යන්නේ වටපිට බලනාවන් ගියේ. මොන නිධානයක් දැ බං? මේ ගම්මන 7ක එකක් නෙවෙයිනේ. ගුරුනාන්සේ මාමා බවලතිගේ දෑහැ දිහාම බලාන අහන්ට උනාම එහි උඩ තිබ්බර විහාරකින් දඹරන් දේව පිළිම වහන්සේ නමක් ඕන්. මන් දන්න ආයුරට 16 ඒක කොතනක හරි වල දැම්මා. බවලති එහෙම පිළිතුරු බැන්දාම් පහු කරලේන්සුව අතට එන්න පටා සද්දට ඒක ගසලා හැරිය ගුරුනාන්සේ මාමා ඈ බං ඇගිදෝ බෝ මොකෑ මේ ඉරමුදුන් ජාමේ ගම් කණ්ඩියේ කරන්නේ. එහෙ වහන්ට උනාම හිස කසලා ඒ මේ අත ඩිංගක් බැලුවේ කි. අපේ අප්පා මේ අපේ රාළ ගුරුනාන්සේ නොවැ. ඒකනේ මලේ මම මේ බැලුවේ. මං හිටින්ට ඕන ඉලව් ගම්මන. මේ හැමක් ඇයි කියලා නිච්චියක් නැතුන්. එහෙව් කියාන ආ මගම වේගෙන් යන්න උනා. නාහෙට දැනෙන්න උනේ කුරුමිනි පුලුටු ගත වෙච්චි. ගුරුනාන්සේ මාමයි බංගිරි අක්කණ්ඩි ඒ අහල පහලම හිටිනා වකට සාක්කි එහෙව් වුණාම හිතට ඉතින් පුරස්න. ඒත් ඒ පුරස්න විසඳන්ට අහලක පහලක ළඟපාතක
අන්දෝරිස් මාමා නැති වෙච්චි. තවත් ඩිංගක් කල්පනාවක වුණු ගුරුනාන්සේ මාමා උරලේන්සුව ඉහවටා ගැටලාන අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ අඩවියේ මොකාද දෑහැ වහලා අංකොක් පාන්නේ. හොඳයි බලාගමු. වරෙන්ක පොඩියකෝ මහනුගේට යන්ට. එහෙව් කියාන ගඟට උඩහින් ඇති බූටෑවට රිංගා ගත්තා. ගම්මන 7ක වන බූටෑවේ ඕමනානන් දෑහැ පියාන යත හැකි තරමේ හුරු පුරුදු නිසාම මහනුගේ අහලට එන්ට ඒසා කාලයක් නොගෙවාම ඇවිදින් අහල හිච්චි ගස්පැලේක මැද අත්තක් කඩාලා නුග වැලක ගැටලාපු ගුරුනාන්සේ මාමා අයිය නායක දෙයි හාන්දුරුවන්ගෙන් අවසරයි යෝන්. කාරියක් දැනගන්න ඕන වෙච්චි. ඒ කාරියට අවසරයි යෝන්. එහෙව් කියාලා අවසර ඉල්ලා හෙමිහිට මතුරා හිට එක්කන් අඩි තබාලා ආයිම ආරම්භ කොළ ගමන සොහොන් පොලකින් අහවර කොට ඩිංගිත්තක් වටපිටාව බලානහවර පොඩියකෝ අර අලුත දපවල තියෙන සොහොන් වලට උඩහින් කටු අකුලේ ඉහ කට්ටක් ඇති එන්න වරින්. එහෙම කියෙව්වා. එකෙක් මලාම වලක් හාරාන යනකොට පෙර වල දාපු එකාලයි ඇටකටු ඒ යහට මේ යහට විසික්කා කොරණාකාරිය සුමේට සිදුවෙනා බැව් දන්නා මං එයයි කියාපු කාරිය ඉෂ්ට කොලා. කහ වර්ණයට හැරිච්චි ඉහ කට්ටක් අතරින් පතර ඉහ කෙස් රැඳිලා නාහේ හාරෝන කුණු ගඳක් විලිස්සාන හිටිනා දත් වහල්ල ඉඟි කලේ මං මියදිලා එහෙව් කාලයක් නැතුව බොල ඒත් කොයි මය ඉහ උහාල විසික්ක කොලා කියන්නවායේ. හිතන්ට කල්පනා කොරන්ට තව සුනංගුවක් නොගෙනම ඉහ කට්ට උහාන ගෙහුම් සොහොන් පොළ බිම ඈඳිගෙන හිටිනා ගුරුනාන්සේ මාමයි ඉදිරියේ තබනා කොට මද්දහන් ඉර අවරට බැහැගෙන යන්ට සූජානං. ඕම් එතකොටම වායේ වෙද මල්ලත් උර දමාන මූකලානෙන් මතු වුණේ අන්දෝරිස් මාමා. එයයි කිසියෝම කතාබහක් නැතුන් ගෝනි පඩංගුවක් එලාලා මල්ලෙන් ගන්න දෑ ඒ උඩ තබන්ට උනේ හෙමිහිට මතුරන ගමනේ. ඉන්පහු ඉහ කට්ටත් උහාලා ඒ හරිමැද තබාලා ඕන් මලේ උඹ දැන්නුව ආකාරයට මැතිරිල්ල කොරනා වංගියේ කලමනා ලකලෑස්ති කොට ඕන් සූජානං කියව්වේ බොහෝම හැනහීමේ උනාම ගුරුන්නාන්සේ මාමයි කට ඇඳුනේ හුරු පුරුදු හිනාකට. ඉන්පහු කපුරු පෙත්තක් දල්වාලා ඒක ඇන්න ඉහ කට්ට උඩ තබාලා අයිය නායක දෙයි හාන්දුරුවන්ගෙන් අවසරගෙන ඕන් ග්‍රිඩි බ්‍රීන් 4 වරිගයට අංගාකාර බ්‍රීන් කාල වර්ණ රක්ත වර්ණ 4 ගුබ්බෑමෙන් මහා නීචයෙන් ඇවිදින් කෙස් වහල්ලට දත් වහල්ලට හිස් කට්ටට බැලුම්ගෙන läග හිට දන්නෝ අපිය. එසේ මතුරා ඇවිලෙනා කපුරු පෙත්ත ඇහිල්ලට නිවා දැමුවේ ඇඟ හිරි වට්ටන තරමේ නරි නකුටෙක් වේදනාවෙන් විලාප දෙන ඇහිල්ලෙති. ඒක කොයි තරමේ විලාපයක් දුන්නාද කියතොත් ඒක මොකාටම හරි බිය වුණායි වාගේ. ඒකයි විලාපෙට බිය වැදුණු කුරුල්ලෝ ඒ අත මේ අත පියාඹාන යන්ට ගියේ වේගෙන්. ඔලු කට්ටෙන් දැනෙනා කුණු ගඳ හැර දැන් නාහෙට දැනෙන්න උනේ දරා ගන්න බැරි තරමේ ඌෂ්ණ කුණු ගඳක්. ඒ මතිවාට මොකාම හරි කෙඳිරි ගානා හඬ. බොහෝම අමාරුවෙන් මරණාසන්න හිට බෑගිරී කෙඳිරි ගානා හඬ කම්බෙර අගුළු වට්ටනා තරමට උනහම අහල තිබ්බ වේවැල අතට ගත්ත ගුරුන්නාන්සේ මාමා නවත් ආපිය තොගේ අඳෝනාව මොකයි තෝ විතරෑ මියදුනේ මොකෑ මං කීවා දෑ තොට මලාට පහු කුණ වටේ කරක් ගහගෙන ඒක රැකගෙන හිටු කියලා තොට මිදෙන්ට උමනා නම් ඔය කරුමෙන් මට හැකි උදව් කරන්න හැබැයි බොල ඊට කලින් තෝ කොරන්ට ඕන මං කියන යමක් එහෙව් කිව් විට ඕම් බෑංගිරියේ කෙඳිරිය අහවර වෙලා ගෝනි පඩංගුව උඩ ඇති ඉහ කට්ට ගඩ ගාලා ගැහින ගෙහුම් කටස් ගාලා නතර වුණා. ඉන්පහු
ආයිම ඒ උඩින් කපුරු පෙත්තක් දල්වාපු ගුරුනාන්සේ මාමා එක දිගට හෝරාවක් මතුරන්ට වුණාම අන්දෝරිස් මාමා ඒ අහලම උන්නේ ඕමනා දෑ ලං කරමින්. මෙතරුම් අහවර උනාම් පහු ඉහ කට්ටේ ඇස්කුහර ඇතුලාවෙන් තද කාල වර්ණෙට ලේ ධාතු ගලන්ට උනේ කඳුළු ගලන ආකාරයට. ඒ වයින් ඩිංගක් දකුණු අත මාපට ඇඟිල්ලට ගත් ගුරුනාන්සේ මාමා ඉහ කට්ටේ නලල මැද්දෑවෙන් ඒක ගෑවේ පොට්ටුවක ආකාරයට. එච්චරයි. කාගේ විලාපහු හඩක් එක්ක ඝන බූටෑව කඩාන පිඳාන ඇහෙන්ට තබාගත්තේ ඊට නොදෙවෙනි ගන්ටාර සද්දයක් වාගේ. ඉන්පහු ඉහ කට්ට ගෝනි පඩංගුවේ පිළිවෙලකට ඔතාපු ගුරුනාන්සේ මාමා උහාලා ගනිල්ලයි අපිට කියාන ඉස්සර වෙලා ආ ගමන ගෙපැලින් අහවර කළා. ඩිංග ඩිංග ඇදිරි වැටෙන්ට වෙන හෝරාවේ ගම්මන බලු නකුට්ටෝ එකා දෙන්න ඔවුන්ගේ සුපුරුදු රාජකාරිය ආරම්භ කොළේ ගෙපැල ඉස්සරහා දම්මින්න ගහේ වහපු බකමූනෙක් ගතු කේලම් කියන්නහේ හුම්ගානකොට මලේ දැන් මොකැයි කොරන්නේ? කොයි කාරණාව කොලත් මට ඩිංගිත්තක් කියා හිටින් හිතුවක්කාරි නොවී. අන්දෝරිස් මාමා හුරුපුරුදු ආඩපාලි තබන්ට තබාගත්තේ ගුරුකං කාමරේ මැද්දෑවේ තබා ඇති ඉහ කට්ටට රවනා ගමන් වුණහම බෝ ඉතින් ඒකට රවන්නේ මොකයි අයියන්ඩි? ඌ ආරෝවත් දැනගෙන ඇවිදින් කියාවිනවෑ. ගුරුනාන්සේ මාමා අන්තෝරිස් මාමව තව ඩිංගක් කුලප්පු කොරන්ට වුණහම මට සිහිකාරිනා වුණේ ඒ කාලේ කිරි අම්මව කෝප ගන්වන අයුරු. නාහෙට දැනෙන්ට උනේ කුරුමිනි පුලුටු ගඳ. එහෙව් නැත්නම් බංගිරි ළඟපාතක ඉන්නා වග. එතකොටම වායේ ඕන් ඉදි කඩුල්ල පැනගෙන එහා ගම්මන එකෙක් ගෙපැලට පය ගැහුවේ බයෙන් හැකින් වායේ. ඒක ගුරුනාන්සේ මාමා දිහාව යට ඇහින් බලාලා දෑත බැඳගෙන සුදු වැලි මිදුලේ ඈඳි ගන්ට සූජානම් වෙනකොටම ඇවිදින් පිල් කඩවාඩි වේ බොල ඉන්පහු කියාපිය මොක ඇතෝ හංගන කාරිනාව. එහෙව් කියාලා ගුරුනාන්සේ මාමා කියූ ඇහිල්ලට අනේ මම දන්න කෙඟෙඩියක් නැතුව ගුරුනාන්සේ පේනෑවේ විල්ලියා ගුරුනාන්සේගේ උමනාවට නොවැ ඒ නිදන් වතුල තියන තැන පෙන්නුවේ. ගත්තා කීවට ගත්තු යමක් නෑ. එව්වා තිබු හැටියටමයි. හැබැයි ගන්ට වලි කෑයේ කාලා නොවැ මේ ගහ මරා ගන්නේ. අද උදැහැනැක්කේ මියදුනේ 3 වෙනියා ඕ. ඒක කියවාන යන්නේ කරලේන්සුවෙන් 10 පිහනාවන් ගියේ. හරක් ටික ගාල් කොරන්ට සූජානමේ ඉඳද්දි මිය ගිය හුදා ඒක අදුටුවානේ මං. පළැබින්දෝ ගොහින් කියාපිය රාල ගුරුනාන්සේට වග විස්තර කියෙව්වා. මං හිටින්නේ තාම බය විරාන්තේ. අනේ උඹලාට පිං හැකිනම් මට දිය පොල් කට්ටක් දීපල්ලා. ඇබින්දයිකා කියවාන යන්ට උනේ මයෙහත් බලලා හිස නවලා. හැකි ඉක්කනට ඒකට දිය කට්ටක් ලංකොලාම උගුරට දෙකට ඒක අහවර කොරාපු ඌ ආයිම විස්තරේ පටන් ගන්නට උනේ. ඒක අද ඊයක යමක් නෙවෙයි ගුරුනාන්සේ. දැන් 6 මහකට පෙර ආතු අයෝ. ඒක ධාතුසේන රාජ උත්තමයාගේ කාලේ තනවාපු එකක්ලු. දේව රූපයක්. තනි දඹරන්. ඒත් ඉතින් ගන්ට ගියාපු එවුනුයි, ගත් එවුනුයි, දොහෙන් දොහ වලපල්ලේ. 16ගේ කුඩා පුච්චා, හුදා එක, තව ඩිංගිරා. විල්ලියා ගුරා ඒකුන්ට කියලා තිබ්බේ 7 මහක් ගිය තැන. සිදා දියේ හිට ජේත්තුකාර මහන්තැන් කෙනෙක් එනවය. ඒ ආවහම කාසි කොරාලා පංගුව ගෙවන්නම් කියලානේ. මට ওই විස්තර කියවුවේ හුදා එකා මිය දෙන්න කලියෙන් ඕන්. ඇබින්දයිකා කතාව අහවර කොලේ වටපිට බලනාවන් ගියේ. කාසිනම් කොයිතරම් හෙව්වත් මොකයි බල සාධාරණයට නම් එකට හොරකම් කරලා කොටහ නොදී එක එක මරවන අසමජ්ජාති කාලකන්නි. තු ගුරුනාන්සේ මාමා කියන්ට උනේ දත් මිටි තද කොරාන. තෝ දැන් පළ
ඒ යනවන් ගියේ දෙමුණ කඩමණ්ඩියට ගොඩ වෙලා පළ. යන්ට පෙර අන්දෝරිස් ගුරුන්නාන්සේ ගැටලාන ඉන නූල ගැට ගහම්පළ. මොකා තොට අඬ ගැහුවත් මහා රාත්‍රියේ නෑහුණා හේ අද රාත්‍රියේ ගෙවා දමපිය. කෝප සහගතෙන් උනත් බොහොම අනුකම්පාවෙන් එහෙම කියාලා කොරාලා ගුරුන්නාන්සේ මාමා ඈඳි පුටුවේ දිගෑදුනේ ඉදි කඩුල්ල අහට දෑහැ තබාන. මහා රාත්‍රියේ ආයිම මොකා එනකම් මග බලනවා දෑ කියලා නොදන්නවා වුණාට දෙමුණ කඩේට ගොඩ වෙලා යන්ට කියාපු කාර්ය එසේ මෙසේ නිකමට කියවුව එකක් නෙවෙයි පොඩියකෝ. බලානෙයිමු. මයි පුරස්න ඇහිල්ලට අන්දෝරිස් මාමා එහෙම උත්තර දෙන්න උනහම ඕන් ගම්මන බලු නකුට්ටෝ මොකාටම හරි බුරාන පන්නාන එනහඬ ඇහෙන්ට තබා ගත්තාම පොඩියකෝ දමාපම් පොල්කටු දෙක තුනක් ලිබ්බොක්කට එහෙව් කියාන හිඳි ඉරියව්වෙන් නැගිට්ට ගුරුනාන්සේ මාමා සරම් බෑය හදාන කරලේන්සුව ඉහ ගැටලාන මිදුලට ගෙහුන් නැවතුනේ ගෝනි පඩංගුවේ ඔතා තිබූ ඉහ කට්ටත් වහන. එතකොටම ඕන් දඩබඩ හඬෙන් ඉනි වැට ලී දෙක තුනක් හොල්ලාන ආ එකෙක් නැවතිලා බලාන හිටින්ට උනේ අතපය අර අහට මේ අහට විසික්ක කොරාන ගර ගාලා මොනවදෝ කියවනා ගමනේ. දෙමුණ කඩේ නිලමේ මෙහෙමු මොකෙයි තොගේ කරදමාන හිටින මහජීව යන්තර රාජයාට බැරි වුණාය හිත වෙනස් නොකොට ආරස්සාව දෙන්න. පැනපිය කඩුල්ල පැනලව අර. අපේ අප්පා හැබෑවයි දෙමුනේ සිල්ලර නිලමේ. අඹුඩ කෙටියක්වත් ඒකයි ශරීරේ නැතුම්. කොට මහත එකා හරියටම පන්සලේ බහිරව රූපෙවායි. උගේ කටෙන් සෙම ගලන්ට ගෙන තිබ්බේ දියසීරාවට. ඒ දිහා බලාන හිටි ගුරුනාන්සේ මාමා දමාපිය ඕකව උහාලා මේහට කියවුවාම ඉනි වැට කඩුළු බිම පතබාවගෙන දෙමුණ නිලිමේ විසික්ක වෙලා ඇවිතින් ගුරුනාන්සේ මාමයි දෙපා ළඟ පත බෑවිච්චි. එසැනට ඒකයි ඉහ උඩ ඉහ කට්ට තබාපු ගුරුනාන්සේ මාමා බරස් ගාලා ඒකයි කර දමා තිබ්බ තඹ සුරේ ගලවලා විසික්ක කොර නිලමයාගේ හක්කට ගැහැව්වේ බොහෝම දරුණු පාරක්. උඹල ගත්තා. ඒක දේව ප්‍රතිමාවක්. ඒක නාග දේව දඹරන්. විල්ලියා එක වල දැම්මේ සොහොම් පොලක් අහලක තුම්බනක. ඒක විල්ලියාටයි මටයි අයිති. එව්වා කාසි බොල. කාසි. හෝ කාසි. නිලමයා අසිහියෙන්ද සිහියෙන්ද නොදැන කියවන්නේ දෑහැ විශාල කොරාන. ඒකයි විලාසේ බොහෝම විරූපී. තොපි ඒක කොයි අහෙන් උහාන මොකා එක්කලා බෙදා හදා ගන්නට කතිකා කරගත්තත් මට වගක් හානියක් නැහැ. හැබැයි බොල තොපි ඒක උහාන ඇවිදින් වල දමා ඇත්තේ මයේ අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ අඩවියේ. තොපි එකාට එකා මරාගන්නේ මයේ අයිය නායක දෙයි හාන්දුරුවන්ගේ අඩවියේ. ඉතින් බොල තොපි හිතාන හිටින්නේ මම නොදැක්කා අන්දයා නොදඩා ගොළුවහේ හිටුයි කියලාද? මං රාල බොල මං රාල හේනේ ගුරුන්නාන්සේගේ පුත්තරයා. මං පිරිමියෙක් බොල. තොපි වායේ දෙපා හිවලෙක් නෙවෙයි. ඉතින් ආන් ඒ හන්දා පළ හත් වරුවක් ගම්මන හතක් පුරා නිර්වස්තරෙන් ඒ ගෙහුම් කියාපිය බොට ලැබුණු මහා නිධානෙ ගැන. එහෙව් කියාලා ආයිම ඒකයි හක්ක හරහා පාරක් ගැහැව්ව ගුරුනාන්සේ මාමා උගේ ඉහ උඩ තබාන හිටි ඉහ කට්ට උගේ දෝතට දුන්නහම කාසි බොල මේ කාසි කාගේවත් නෙවේ බොල මේ මයේ කාසි මේ බලහල්ලා මයේ කාසි පොදිය දිහාව මේ බලහල්ලා. එහෙව් කියාන කෑමොර දෙන වංගියේ දෙවැට දිග එක යන්ට ගියේ හුදා එකයි ඉහ කට්ට පපු කැනැත්තට තුරුළු කොරාන. මලේ බෝ හිතන්නේ දැන් විල්ලියා නිකං හිටීවි කියලා දෑ. ඌ නොදන්නවා දෑ මේ සීමාවේ ඔය හැටි දෙයක් කොළ හැක්කේ උඹට වගක්. ඌ මොනවාම හරි කොරන්ට තතනාවී.
අන්දොරිස් මාමා එහෙව් අහන්ට උනේ ආයිම වංගියක් රොත්තට එක්කහු වෙලා මොරදෙන බලු නකුට්ටොන්ගේ සද්දෙට ඩිංගක් කම්පාලා. ආවදෙන් බං අයියන්ඩි ඌ කොරන දෙයක් කරපුවාවේ. මං මට හැකි දෑ කරනවා. උඹලා මට උදව් කරපල්ලා. රන් තැටියට පායලා තියෙන හඳ දිහාව බලන් හිටිය ගුරුනාසේ මාමා එහෙව් කියාලා අත තබන් හිටි හුදා එකයි ඉහ කට්ට ඔතලා දීපු ගෝනි පඩංගුව අහල බූටෑවට උහාලා විසික්ක කොලේ බලාන හිටිනා යකෙක් හිටීද මේක බොට කියාන උනහම බූටෑව අස්සාවෙන් සරබර සද්දයක් එන්ට උනේ මහා ඌෂ්ණයක් එක්කලා. කිරියම්ම නැතිවුණු දොහේ හිට ගෙපල සීමාවට කිසිදු ආරක්ෂාවක් නොදා හැරි ගුරුනාන්සේ මාමා බිය හැක කියන දෑ දොයිතුවකට මායින් කළේ නෑ. දෙමුණ කඩේ නිලමේ මුදලාලි අමු හෙළු බැල්ලෙන් ඉහ කට්ටත් දෝතට එන්න ගම්මන සක්වලන් කරනවායි කියන ආරංචිය උදැහැන ඇක්කෙම එන්න ආ ගම්මන ගැටෙක්. එක කෑමොර දෙන්නේ ඌ තබාන හිටින්නේ කාසි කියලා. වෙල් විදානේ රාලහාමි ආරච්චිලට පයින්ඩ ඇරියා. මොකායම හරි ඉහ කට්ට ඇන්න ඇත්තේ වලක් කාරලා වෙන්ට. ගැටයා අන්දෝරිස් මාමා එක්ක කියවන් යනවා. ඇඳි පුටුවේ දිග ඇදිලා කතාවට කන් පාන හිටිය ගුරුන්නාන්සේ මාමා උගේ අතිජාත මිත්තරයා විල්ලියා උන්නාන්සේට පයින්ඩ ඇරියේ නැතුන් යබන් උගේ අඹුව එහෙව් අහන්ට උනාම මොකැයි නැතුන් ගුරුන්නාන්සේ ඒත් විල්ලියා එක වෙන කොහෙද ගෙහුණ්ඩු මොකද්දෝ බලගතු පූජාවකට ඒ ගැන ඒකයි පවුලේ කාලවත් දන්නේ නැතිලු. එහෙව් කියාපු ගැටයා යන්ට ගියා. ඒක ගියාම් පහු නලදත් පාලා හිනාකට පෑ ගුරුන්නාන්සේ මාමා හොඳා එහෙනම් දැන් ඌ යන්නේ පිළිමි හංගාපු තැනින් ගොඩලන්ටයි. අපි ඌට ඉස්සර වෙන්න ඕන. ඌගේ එක්කෝම ඒ පිටුපහින් යන්න ඕන. එහෙව් කියවුවහම හිතට කොයි තරමේ පුරස්න තිබ්බත් ගමනට සූජානම් වුණා. ඉනිවැට පැනලා දෙවට දිග යන ගමනේ ඈ බං අයියන්ඩි ගඟ උඩහ ගෙදරේ කියා පොයට හිංචෙක් වැදුවන වෙද. ගුරුනාන්සේ මාමා එහෙව් ඇහැව්වහම අන්දෝරිස් මාමා එහෙයි මලේ කියලා පිළිතුරු දුන්නාම් පහු නාහෙට දැනෙන්න උනේ කුරුමිනි පුලුටු ගඳ. බංගිරි ළඟක ඉන්නා වග. ඕන් අක්කණ්ඩි එහෙනම් ඒ ගෙපැලට ගෙහුම්. පිටුපහ උළුවස්සෙන් ඇතුලාවට ගෙහුම්. ඉදිරි දොරෙන් එළියට එන්න ඕන. කිසියෝම කාරිනාවකට හිංචයි දිහාව හෝ කිරිමව් දිහාව දැහැ පාන්ට එපා. වැදුගේ කිලිටි ඇන්න උතුරු කොන සොහොන් පොළ තුම්මන රැඳියක්. එහෙව් කියව ගුරුන්නාන්සේ මාමා පය ඉක්කන් කොලා. ඒක හෝරා දෙකක වායේ ගමනක් වෙච්චි. පාරුවට නැගලා ගඟෙන් එගොඩ වෙලා මනුස්ස වාස මගහැරලා උවමනා සොහොන් පොළට එනකොට මද්දහන් ඉර පායලා. කාලෙකට එකෙක් මියදිලා වලදමාල නැති සොහොන් පොලක් වෙච්චි. එතැනම තුම්මනකට බෙදිච්චි කරත්ත පාරක් වෙච්චි. කාලෙකට පාරේකේ කාගිය වගක් නෑ මලේ. ඒ කියන්නේ මේ අහලක වලදමාල ඇත්තේ දේව රූපේ. අන්දෝරිස් මාමා රහසෙන් වායේ කියාන යනකොට හිස වනලා එහෙමයි බං අයියන්ඩි බොහොම බලගතු ආරක්ෂාවක් දමා තිබෙන්නේ සීමා මායිමට බංගිරි මේ අහට එනකන් ඩිංගක් බලාන හිටින් කියවුව ගුරුන්නාන්සේ මාමා හෙමිහිට මතුරන්ට වුණා. බංගිරි ආවාය ළඟපාතක ඉන්නවාය කියන හුරුපුරුදු ගඳ එක්කම පාර හරහට විශාල කබරේක් ඇවිදින් එක සීමාවක් මගහැර යන්ට ගියේ ගිනි කසයවායි. වරෙල්ලා ඉක්කන් කොරහන් කියාන ඒ ඇහිල්ලට කියාපු ගුරුන්නාන්සේ මාමා තුම්මන ළඟ දිරාපු රූස්සයක් ළඟ නතර වෙලා එතන හාරාන ගෙහුම් දේව රූපේ එන්න අන්දෝරිස් මාමයි අත තබාලා එතන ඒ අයුරින් වෙන යමක් දමාලා ඇහිල්ලට එතන වහ දමාලා ඉක්මන් කොරලා ආන් අර රූස්සෙට මුවා වෙයල්ලයි කියාන අපිව ඉස්සර කොරන්
එතනට වෙච්චි. දැන් එකාට එකා කිටි කිටියේ වහන් වෙලා හෝරා භාගයක් ගෙවෙන්න ඇති. කරත්ත පාර දිග කඩි මුඩියේ ආව 3 දෙනෙක්. එකෙක් මැදි වයසේ රැවුල උඩු අතට අඹරාලා රතු කරලේන්සුවක් කර දමාපු එකෙක්. දත් ඇඳ ඉස්සරහට කට බුලත් කෙල පෙරාගෙන බැලු බැල්මෙන් ඒක විල්ලියා වෙච්චි. අනිකා තරුණ හාදයෙක්. ඒ ඩිංගිරා එහෙව් නැතිනම් විල්ලියා මරන්ට හිතාගෙන සිටිනා අනෙකුත් පංගුකාරයා. උන් දෙන්නා ඩිංගක් කතා බහක යෙදිලා විල්ලියා කියාපු තැන හාරාපු අනිකා ගුරුනාසේ මාමා වලදාපු රූපේ ඇන්න ඌට දීපි. මොකක් මේ මොකක්ද බොල මේ ඉටි රූපයක් කෝබොල දඹරන් රූපේ හාරපිය හිවලෝ හාරපිය කෝ උහාපිය තෝගේ සරම්බෑය හංගා ගත්තා නෙවෙද තෝ අමුඩරේ දැස්සේ. විල්ලියා ආවේසින් උඹට පිසුද ගුරුනාන්සේ? උඹ පෙන්වන අතුරාවට මම මෙතන නොදැනයි උන්නේ. ඔය මල දාන්නේ තමයි බොල මේක අස්සේ තිබ්බේ. තරුණ එකත් තකට තක. හත්ති ලව්වයි මේක මෙතන හංගාපු වග දන්නේ නිලමයා විතරයි. ඉලව්වයි. එහෙව් කියාන ඉහ දෝතම බදාන විල්ලියා බෑංගිරියේ මතුරන්ට උනේ හිටු ඕකව මම මෙතෙන්ට ගෙන්වන්ට හිටු කියාන. අපේ අප්පා ඒහ බලාන හිටිනා මයි ගුරුන්නාන්සේ මාමයි හිනාකට. අර අතට මේ අතට මතුරාන බැරුව ගියාපු විල්ලියා ඩිංගිරාට උලුක්කො කොලේ ඉන්න ගහගෙන හිටි කිනිස්ස උනාම ගුරුන්නාන්සේ මාමා හෙමිහිට අතරැඳි වේවැලට මතුරාලා පුහ් ගාලා පිම්බ ඇහිල්ලට විල්ලියාගේ අත අඹරාලා කරකවාලා ගත්තු ඩිංගිරා මේක දැනගන් ගුරෝ මම 16 හුදා කුඩා පුච්ච නෙවෙයි බොල. එහෙව් කියාලා විල්ලියාට ඇන්න පයින් පාරට ඒක විසික්ක වෙච්චි. නෝන්ජලේට හිටි ඩිංගිරාට හිටි හැටියේ ලද හයිකාරකම දැනුම් ගිය විල්ලියා කාරිනා පටලැවි කොතනක හරි වැරදි ඇති බැව් තේරුම්ගෙන මං නෙවේ බොල ඒ කුංව පරලෝ යැව්වේ නිලමයා. ඌට ඕන වුණා මේක තනියෝම ගන්ට. මං ඌට උදව් කොලා විතරයි කොළුවෝ. දැන් වෙන්ට ඌවමනා අපි දෙන්න ඒ කාසු වෙලා දේව රූපේ හොයා ගන්නා එක. ඒක කාසි කන්දරාවක් බොල. එහෙව් කියන්ට උනේ ඩිංගිරා උදුරාගත් කිනිස්ස දිහාවට යට බැලුම් හෙලනා වංගියේ. එතකොට බෝනි ළමයට මොකයි කරන්නේ? ඌවත් අනිකල තුන් කට්ටුව පරලෝ ඇරි අයුරට පරලෝ යවනවද බොල? ඩිංගිරා අහන්ට උනේ උගේ වමත රඳවන් වුන් කිනිස්ස දකුණු අතට මාරු කොරාන විල්ලියාට උලුක් කරනා වංගියේ. ඒ උලුක් කරලා ඉම්පහු එහෙමනම් බෙදා ගන්නට යමුකෝ උඩු දිබ්බර විහාරෙට. ඒ ගෙහුම් බැරිය බේර ගන්නට. එහෙ කියවුවහම ඒ අහවල් කාරිනාවකටද බොල බහිරවයට බිලිවන්ටද? විල්ලියා දත්මිටි කන්ට ගත්තේ කර ගැටලා ඇති සුරයට අත තබා ගන්නා වංගියේ. ඉන්පහු ආයිම දෙවතාවක් නොහිතාපු විල්ලියා එකා පිම්මට හැරිලා දුවාන යන්ට වුණාම යටි උගුරෙන් හුවක් තියාපු ඩිංගිරා උගේ පිටුපහෙන් පන්නන්ට වුණේ හීයක වේගෙන්. මලේ අර පන්නාන යන අයුරට අර කව මරලා දමාවි. අන්දෝරිස් මාමා සැකෙන් නැතුන් අයියන්ඩි ඩිංගිරා ඉන්නේ ආවේසෙන්. උගේ ආවේසි පහු ගැදවුපුහාම එහෙම නොවේවි. හැබැයි අහවල් විහාරයට යනකම් ඌ විල්ලියාව පන්නාවි. යමල්ලා එක්කන් කරලා. එහෙව් කියාන ගුරුනාසේ මාමා ආයිම ඉස්සර වෙන්ට වුණා. හෝරා කීයක් දෑ මහන්සිය කොපමණ දෑ හිතන්ට කල්පනා කොරන්ට එක සුනංගුවක් යොදවන්නේ නැතුන්
ගුරුනාන්සේ මාමා සුපුරුදු වේගෙට ගමනේ. හේන් යායවල් කුඹුරු යායවල් පහු කොරාන කොයි තරම් යන්ට වුණත් මනුස්ස ඇහැට වහන් වෙලා යන අයුරු එයයි බොහෝම අපූර්වට දැනුණා. උඩුදිබ්බර විහාරේ වන වදුලකට මැදි වෙලා බොහෝම නිස්කලංකව එහා මෙහා වැනෙනා විශාල බෝධියක්, කරා වැටුණු චෛත්‍යයක්, වරිච්චි බැඳලා මැටි ගහපු ආවාසකයක්, ශරීර කූඩුවම කෙට්ටු කෙසඟ හාමුදුරු නමක් හිටියාට උන්වහන්සේ බොහෝම දි รา පත් වෙලා වායේ. අපේ දිහාව ඉහ ඔසවලා බලා හිට තවත් එන්න යන්ට දෙයක් මේ විහාරේ නැතුවා බොලව්. උවමනා නං මයේ පණකෙන්ද ගනියව්. එහෙව් කියෙව්වේ බොහෝම නිවුන ආකාරයට. උන්වහන්සේගේ දිහාව පරිස්සමට බලා හිටිය ගුරුනාන්සේ මාමා අයියන්ඩි වෙදමල්ලේ ඇති රත කල්කේ බඹර පැණියෙන් උරච්චි කොරාලා මුන්වහන්සේට වළඳන්ට ලං කොරාපන්. සෙම නරක් කොරාලා පෙනහැලි හැකිලෙන් තරම් වරු 3ක් කල්කි නොදුන්නොත් නිරපරාදේ මුන්වහන්සේ අපවත් වෙනවා. එහෙව් කියෙව්වම හාමුදුරුවෝ එක දිගට කහින්ටගෙන අමාරුවෙන් කැස්ස නවතාන අහන්ට උනේ බෝ මොකාද බොල හරියටෝම මයේ නාඩියක්වත් නාල්ලා මයේ ලෙඩේ තක්කෙටම කියව්වේ. මං අයනායක දෙයි හාමුදුරුවන්ගේ මේ අහින් හොරාන ඒ අහට ඇන්න ගිය දේව රූපයක් ඇන්න මේ ආවේ. ඒත් ඒක හොරාගත්තේ කාලම ඔබ වහන්සේගේ පාය වැඳලා සමාගන්ට උමනයි. එතකන් කල්කඩිංග වළඳාලා ඉන්න අවසර. එහෙව් කියලා ගුරුනාන්සේ මාමා එතන තිබිච්ච ගල් තලාවක ඈඳි ගත්තාම හය මහකට වැඩි හොරු උහාන ගෙහුම්. එදා හිට පහලින් පේන ගම්මන බලහන් ඉලව් ගෙවල් ලෙඩ ගෙවල් අහවරයක් නැතුවා. එදා වේල බොහෝම අමාරුවෙන් හරි හම්බ කොරාන කාපු එකාලා වසංගතේට වායේ විනාශ වෙනවා. මහ පිළිම වහන්සේ කඩාලා වරුස ගානක් ආරස්සාවේ හිටි පිළිම වහන්සේ හොරාන ගෙහුම්. උන්වහන්සේ පවසාන යන්ට වුණාම දේව උදහස. එහෙ වුණාම උන්වහන්සේලාගේ යටතේ හිටින ඇත්තෝ හිත් ආකාරයට ක්‍රියා කරනවා. අනික වරදක් කරන එක එව්ව කරන්නේ අනිකයි පිට යන්ට හිතාමයි හාමුදුරුවනේ. ගුරුනාන්සේ මාමා එහෙව් පිළිතුරු බැන්දා. තවත් ඩිංග කාලයක් ගෙවෙන්න ඇති. ඕම් එක හීරුවට කෑ ගහන දුවාන ආ විල්ලියා එකා හාමුදුරුවන්ගේ දෙපා අහලා වැටිලා අනේ හාමුදුරුවනේ සමාවෙන්න ඕන. නොදැන නොවේ වරද කොලේ දැනයි කොලේ. සමා වෙලා ආන් අර ආවේසෙන් එන එක නවතාන මට පිහිටක් වෙන්න හොඳා. එහෙව් කියවුවහම උන්වහන්සේ මුනිවත රකින්ට උනේ ගුරුනාන්සේ මාමයි ඉංගියකට. ඉන්පහු හිඳි තැනින් නැගිට ගුරුනාන්සේ මාමා ආයිම වේවැලට මතුරාලා හිංචි තට්ටුවක් වම් අතට දමා ගත්තාම කොතනක හරි හිටි ඩිංගිරා හති දමාන දුවාන ඇවිදින් ගුරුනාන්සේ මාමයි ළඟ නතර වෙච්චි. පළ මේක ගෙහුන් තබාපිය බුදුමෙදුරි බිමක. ඉන්පහු ඇමදපිය පාළුවට ජරාවාසයට යන මළුව. ඉන්පහු හොඳ දියහැලියක් උණු කරාපිය මුන්නාන්සේට දෝවනේ වෙන්න. 3 දොහක් උපස්ථාන කරන්ට ඕමනයි තෝ හාමුදුරුවන්ට. ආන් ඒකයි තොට ලැබෙන දඩුවම. දඹරන් රූපේ උගේ අතට දීලා එහෙව් කියවුවාම අපේ අප්පා අර කහින්චෙක් වායි හිස වනාලා කාර්ය බාරගත්තා. ආන් ඒ වංගියේ විල්ලියා එකා හොඳ හැටි ගුරුනාන්සේ මාමව දැක නලලෙන් ගලනා දාහය පිටි අත්ලෙන් පිහිදමාලා නැගී හිටියේ
මේ රාළ ගුරුන්නාන්සේ නොවැ. බලහන් මලේ නිලමයාගේ වැඩකට අත තබාලා මා වැටුණු අකර තැබ්බේ. උන් එකාට එකා මරා ගන්ටගෙන මං මොනවත් නොදන්නවා. එහෙව් කියව්වේ දසසීලේ රකිනා උපාසකවායේ. ඒකව බරු ගහන්ට උගේ ඉස්සරහට පැන්න ගුරුන්නාන්සේ මාමා උස්සාපු දකුණත පාතට දමාගත්තේ මලේ මේ විහාරයක් කියලා අන්දෝරිස් මාමයේ මොරගෑම හින්දා වෙච්චි. එහෙව් නොවෙන්ට විල්ලියාගේ දත් ඇන්ද කැඩෙන්ට මහා කාලයක් ඕනෑන්නේ නැතු. ඉන්පහු තරහ පාලනේ කොරාන හුස්මක් උඩට අල්ලා හිට බෝයි නිලමයයි දෙන්න මිනි මැරුවා. ආන් ඒක ආරච්චිලට කියාපිය. ඉතිරිය ඊට පහු සිද්ධ වේවි. දන්න සෑස්තරේ හරි දෑකට යොමු කොලාන රජෙක් ඉදිරියේවත් දෙපයින් වැටෙන්න ඕනනේ නෑ බොල. එහෙව් කියව්වේ ඒකයි අඹුඩ ලේන්සුව හෙමිහිට අල්ලාන හිට ළඟට ඇදගෙනයි. මේ මලේ ගහලා විල්ලියා ගොත ගහනකොට අඹුඩ කොන අතෑරපු ගුරුන්නාන්සේ මාමා ඒකයි කරදාගෙන උන් තඹසුරේ ගලවාලා හෙමිහිට මතුරාලා උගේ දකුණු කනට යාන්තන් තට්ටු කොලා විතරයි. හිස ගසලා ඇඟ අඹරවාලා ඩිංග මොහොතක් ඒ යහ මේ යහ බලාපු ඌ අනික් ඇහිල්ලට යන්ට ඕනා ආරච්චිල හදි ගැහෙන්ට කියාන වේගෙන් යන්ට උනේ හැන්දෑ ඇඳිලි වැටිගෙන එන වෙලාවේ. හාමුදුරුවෝ ඒ දිහා බලාන හිටියේ පව් ගෙවන්ට යනවා නොවේදෑ කඩිමුඩියේ පවසාලා. එහෙනම් අපේ හාමුදුරුවනේ ඕම් නැතුව ගිය දැන් ලැබුණවායිම සියලු පුරස්න විසඳේවි. ඩිංගිරායකා ඔහොම ආවතේව කොරාන හිටියාවේ. එහෙව් කියව ගුරුන්නාන්සේ මාමා උන්නාන්සේට වැඳ නමස්කාර කොට ඉස්සර උනාම මයේ හුරු පුරුදු තැන අන්දෝරිස් මාමයේ උරිස්ස අහලින්. ඒ යනවංගියේ අන්දෝරිස් මාමා අහන්ට උනේ හුස්මක් කටක් ගන්ටවත් ගෙපැල හිටින්ට ලැබෙන්න ඕන කියලා උනහම එහෙනම් බැරිය බං අයියන්ඩි කියව ගුරුන්නාන්සේ මාමා. හැබැයි හත්වරුවක් යන්ට පෙර ගම්මන එකෙක් ලේ කඩවර උන්නාන්සිට ආරෝවක් පරහවක් කොළොත් දැලි පිහියෙන් කිරි කත හැකි. එහෙව් කියලා කියව්වේ අන්දෝරිස් මාමට හීල්ලෙනවන් ගියේ. අයියනායක දෙයි හාන්දුරුවන්ගේ පිහිටයි ආරක්ෂාවයි කියලා මට කියවුණා.